ඔහුට මම ලියන ලිපියක් නිවුස් ඇන්නිමේ සංවිධානය. ගරුමැතිතුමනි, పూర్ව සාකච්ඡා හා සැබදී සත්‍ය සමබර හා නිවැරදි ජනමාධ්‍ය සංස්කෘතියක් සඳහා පරිපූර්ණක ජනමාධ්‍ය ආචාර ධර්ම නවකී සඳහා පාඨමාලා. නවීන මාධ්‍ය තාක්ෂණික මෙවලම් නිසා සමාජ විපර්යාසයක් සමාජගත වෙමින් තිබේ. නමුත් ලංකාවේ ශ්‍රව්‍ය දෘශ්‍ය මාධ්‍ය සමාජ සංවර්ධනය සඳහා ඇස නොගැටුණු ඉසව් කරාම සමාජය දිශාගත කිරීමට අපේ මාධ්‍ය නාලිකා සංස්කෘතිය සමත් වී තිබේ. ලාංකික මුද්‍රිත හා විද්‍යුත් මාධ්‍ය සංනිවේදනයේ යහපත් භාවිතයක් තිබෙනවාද? සාවත්‍ය හා වැරදි සහගත තොරතුරු විශ්වාසනීයත්වයකින් තොරව වාර්තා කිරීමේ මාවතක ලංකාව සිටින බව සනාථ වන්නේ පසුගියදා හිරු මාධ්‍ය වෙත අභියාචනාධිකරණය ලබා දී තිබෙන තීන්දුව අනුවය. එම තීන්දුවේ මෙසේ සඳහන් වෙනවා: ගුවන් තරංග පොදු දේපළක් නිවැරදි වාර්තාකරණයක් සහතික කිරීම සඳහා පුද්ගලික මාධ්‍ය ආයතන වගකීමකින් යුතුව ක්‍රියා කළ යුතුය. යම් පුවතක් සංස්කරණය කර හෙළිකිරීමේදී මාධ්‍ය නිදහසක් සීමා නොවේ. තොරතුරු අයිතිය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් ලබා දී තිබේ. ඒ ශක්තිමත් කිරීම මාධ්‍යවල වගකීමක් බව අභියාචනාධිකරණය අවධාරණය කර ඇත. තොරතුරු කොමිෂන් සභාව ලබා දී තිබෙන තීරණයට එරෙහිව හිරු රූපවාහිනී නාලිකාව අභියාචනාධිකරණයට ගොනු කර ඇති තිබූ නඩු නිමිත්තක් යටතේය. එහි යථා සියල්ල මෙසේය. MGK දිසානායක යන කාන්තාවකගේ පුතුට එරෙහිව අසත්‍ය පුවතක් හිරු රූපවාහිනියෙන් අපචාරව ප්‍රචාරය වීම එරෙහිවය. 2023 අගෝස්තු 23 වෙන දින සවස 6:55ට හා රාත්‍රී 10 ප්‍රවෘත්තිවල ප්‍රචාර වීමක් සම්බන්ධවය. ප්‍රවෘත්තියෙන් කියවී ඇත්තේ අලවතු කොට ඝාතන අභිරහස එළිවේ සැමියා රිමාන්ඩ් යනුවෙනි. දිසානායක යන කාන්තාවගේ පුතුකු මනුෂ්‍ය ඝාතනයකට සැකපිට අත්අඩංගුවට ගැනීමෙන් පසු පාපෝච්චාරණයක් කළ බවට අදාළ පුවතින් තොරතුරු අන්තර්ගත කර තිබේ. එම පුවත අසත්‍ය බව නාලිකාවට දැනුම් දී තිබෙන කාන්තාව නිවැරදි කරන ලෙස ඉල්ලා ඇත. දිගින් දිගටම එම ඉල්ලීම් වලට යහපත් ප්‍රතිචාරයක් හිරු නාලිකාවෙන් ඇයට ලැබී නැත. ඊට යහපත් ප්‍රතිචාරයක් හිරු නාලිකාවෙන් නොලැබීම නිසා ඇය තොරතුරු දැනගැනීමේ පනත යටතේ කොමිසමට පැමිණිලි කර තිබේ. 2023 සැප්තැම්බර් 19 වන දින අදාළ තොරතුරු කොමිෂන් සභාවෙන් ඉල්ලා ඇත. තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් හිමි කර ගැනීම සඳහා ඇය කොමිසම හරහා හිරු ආයතනය වෙතින් තොරතුරු වැඩිදුරටත් ඉල්ලා ඇත. ඊට නිසි ප්‍රතිචාර හිරු මාධ්‍ය ආයතනයෙන් ලැබී නැත. අදාළ නිසි ප්‍රතිචාර නොලැබීම නිසා හිරු ආයතනයේ නම් කළ නිලධාරීන්ට අභියාචනා කර ඇති අතර ඊටද ප්‍රතිචාර නොලැබීම හේතුවෙන් දිසානායක කාන්තාව 2023 නොවැම්බර් 29 වෙනි දින තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පිළිබඳ කොමිෂන් සභාවට වැඩිදුරටත් අභියාචනය කර ඇත. එම අභියාචනයට අදාළ හිරු ආයතනයට නොතිස් නිකුත් කර ඇත. හිරු රූපවාහිනී ආයතනය මූලික විරෝධතා ගොනු කරමින් සඳහන් කර ඇත්තේ ඒසියා බ්‍රෝඩ්කාස්ටිං කෝපරේෂන් ප්‍රයිවට් ලිමිටඩ් පෞද්ගලික සමාගමක් ලෙස පෞද්ගලික ලාභ අරමුණු කරගෙන ක්‍රියාත්මක ආයතනයක් වන බවය. එතනම මාධ්‍ය හැසිරීම එතනම පේනවා අපි ලාභය ලබාගෙන තමයි වැඩ කරන්නේ, අපිට පොදු යහපතක් අවශ්‍ය නැහැ කියලා ඒගොල්ලෝ ලිඛිතවම කියලා කියනවා. පොදු කර්තව්‍යයක් හෝ පොදු සේවාවක් ඉටු කරන ආයතනයක් නොවන බව
අදාළ හිරු ආයතනයම එහි සඳහන් කර ඇත. තත්ත්වයේ තේරුම්ගත් තොරතුරු දැනගැනීමේ කොමිසම් සභාව අදාළ පනතට වැටෙන පොදු අධිකාරිය යටතේ 2020 අකර ජුලි 20 වැනි දින තීන්දුවක් ලබා දී තිබේ. එම තීන්දුව තවදුරටත් විවරණය කරන්න මම ජයශ්‍රී අපේ නරේන්ද්‍ර රාජපක්ෂට කතා කරනවා. මෙතනින් අනාවරණය වන සුවිශාල මැදිහත් කරුණු ගණනාවක් තිබෙනවා. මේ ලිපිය මට සම්පූර්ණයෙන්ම කියවන්න දැන් වෙලාව නැහැ. මෙන්න රටේ ප්‍රධාන නාලිකාවල යථා තත්ත්වය. අපි ජයශ්‍රීට මයික්‍රොෆෝනය දෙනවා කතා කරන්න. අපිට අවකාශය සීමිත වෙලාවයි ලැබෙන්නේ. නමුත් මම කාර්යක ඉල්ලා ඉන්නවා ජයශ්‍රීගෙන් ඒ මහඟු අවස්ථාව ප්‍රයෝජන ගන්න. ඉසුදී එතරම් දේශනයේට මේ දේශනේ තමයි ප්‍රධාන විදියට තිබිච්ච නිසා මම සූදානම් වෙලා ආවේ. ඒ සූදානම් වෙලා ඇවිල්ලා ඔක්කොම PowerPoint වලින් පෙන්නලා කරන එකට මට පැයකමාරක්වත් ඕනේ. එහෙම නැතුව බොරුවට දේශනයක් කරන්න මම කැමති නැහැ. ඒ නිසා මම මේ දේශනය මම සංක්ෂිප්ත ලෙස අවශ්‍ය කාරණා ටික මේ නඩු තීන්දුව අසුතෝ මම කරන්නේ. මොකද හේතුව කියලා කියන්නේ මම ඉල්ලීමක් කරනවා මින් ඉදිරියට කරනකොට අඩුම තරමින් දේශකයෙකුට පැයකමාරක් දෙන්න. මොකද මේක සාකච්ඡා කරන්න ඕනේ කතා කරන්න ඕනේ. එහෙම නැතුව කඩිමුඩිය ඇවිල්ලා වචනයකින් දෙකකින් කියලා ඔබට තේරෙන්නේ නැති විදිහට දේශන කරන්න මම කැමති නැහැ. ඒක මම පැහැදිලිව කියන්නේ. මොකද මම දේශනේ මේ වෙලාවේ මම ගෞරවයෙන් ඉල්ලනවා මේ අවස්ථාවේ එංගලන්තයේ ශ්‍රී ලංකා සංගමයේ සභාපති ජානක අලහප්පෙරුම් මහතා දැන් මේක අහගෙන ඉන්න ඔහු මට කෝල් ගණනාවක් දුන්නා. ඌට මම කිව්වා හවස 3ට මගේ දේශනේ තියෙනවා කියලා. ඇමරිකාවේ මහාචාර්ය ගාමිණී ධර්මපාල මහත්මයා දැන් අහගෙන ඉන්නවා මට සමා වෙන්න. දැන් ඔබ අහගෙන ඉන්නවා තවමත් ඒකේ ඉන්නවා. නමුත් මම මේක සංක්ෂිප්ත ලෙස මේ නඩුව ආශ්‍රිතව මම කතා බහක් කරන්න. ඒ නිසා මට සමා වෙන්න ඕන සම්පූර්ණ දේශනය ඔබට විශේෂයෙන් මේ අන්තර්ජාලය රහාගෙන ඉන්න ඔබට මට සම්පූර්ණයෙන් කරන්න බැරි වීම ගැන. නමුත් ඔබ සූදානම් කරනවා නම් එංගලන්තයේ අපේ සිංහල සමාජයේ සියල්ලන්ටම මම Zoom තාක්ෂණය ඔස්සේ පෞද්ගලිකව එංගලන්තයේ සිංහල අපේ ශ්‍රී ලංකා සමාජයේ ඒ සියල්ලන්ටම ඔබ සූදානම් කරන ජානක මම පෞද්ගලිකව හෙට හෝ අනිද්දා හෝ රාත්‍රියේ කරන්න සූදානම්. මට සමා වෙන්න ඉස්සෙල්ලම මේ පොඩි කාල සීමාවක් තුළ මට මේ දේශනය කරන්න පැහැදිලිව කරන්න අපහසු වීම ගැන. අපි හැබැයි ඒක පුළුළු වෙන්නේ කරන්න අවසන් දාතෝ. දවසක් දාගන්නවා නම් මට සාධාරණ කාලයක් දෙන්න. සාධාරණ කාලයක් නැතුව නම් කරන්න අපහසුයි. මේක මේ අය එක්ක සාකච්ඡා කරලා කරන්න ඕන කාරණාවක්. ඒ නිසා මේ විදිහේ සාධාරණ දුන්නොත් බලමු ඉදිරියට. ඒ නිසා මම පැහැදිලිව කියන්න ඕනේ කාරණාව. මොකද මේ කියන්නේ දැනුත් මේක අන්තර්ජාලයෙන් අහගෙන ඉන්න ඒ අයට සමා වෙන්න මම මේ විදිහට කරන්න කැමතියි. ඔබ යොදා ගන්න මම ඒක කරනවා. දැන් අතරම සුමිත් කොඩිතුවක්කු මහත්මයා ඉතා පැහැදිලිව මේකට මගේ දේශනයේ සංක්ෂිප්තව ඕ කාරණා ටිකක් කිව්වා. මට ඒක පැහැදිලි කරන්න ඔබට ඕනේ තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පනත මොකක්ද? ඒකත් එක්ක තමයි මේකේ වටිනාකම ඔබට ගේන්න ඕනේ. ලංකාවේ 2016 තොරතුරු පනත එනකොට ලංකාව පුරාම ගිහිල්ලා තේසර තිබ්බ 4 දෙනෙක්. නීතිඥ ජගත් දියනාරච්චි, ආචාර්ය රංග කලන්සූරිය, නාලක ගුණවර්ධන, ශාන් විජේතුංග, දයාශ්‍රී නරේන්ද්‍ර රාජපක්ෂ වන මම. ප්‍රාදේශීය ලේකම් කාර්යාල 300කට ආසන්න ප්‍රමාණයක මම දේශනා තිබ්බා තොරතුරු පනත ගැන. එදා 2015 දිගටම අඛණ්ඩව. එනිසා මේ 2016 තොරතුරු පනත තුල විශාල විදිහේ වටිනාකම් සමූහයක් අපේ පුරවැසියන්ට තියෙනවා. මම දන්නේ නැහැ මෙතන ඉන්න ඔබ ඒ පිළිබඳ අවබෝධයක් තියනවාද කියන එක. මට අර වීඩියෝස් දාලා පෙන්වන්න බැරි නිසා මම වචන වලින් කියන්නම් තේරුම් ගන්න. මේ තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පනත කියන්නේ 2016 අංක 12 කරන පනත. මේ පනත එන්නේ හේතු සාධක වෙන්නේ ලෝකයේම තොරතුරු සඳහා පුදුමාකාර විදියට ජනතාවට තොරතුරු දැනගැනීමේ අයිතිය දීලා තියෙද්දී ආසියාවේ රටවල් ගණනාවක් දීලා තියෙද්දී ශ්‍රී ලංකාවේ මේ උත්සාහය ගන්නේ 90 දශකයේ මුල ඉඳලා. කවුරුන් පනත ක්‍රියාත්මක කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. කිසිම ආණ්ඩුවක් දෙන්නේ නැහැ. ඇයි මේ තොරතුරු කියන එක ආණ්ඩුව විශ්වාස කරගෙන හිටියේ තමන්ගේ දේවල්. කාටවත් මේක දිය යුතු නැහැ. තමන්ගේ දේපලක් විදියට. නමුත් තොරතුරු කියන්නේ තමන්ගේ දේපලක් නොවේ. ඒක ලෝකයේ පිළිගත්තා. ලෝකයේ ඒකට හැසිරුණා. ඒක නීතිගත කරලා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව තුළින් නීතිගත කරලා අවස්ථාව දුන්නා.
අපි 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේදී 14.1 ආවගන්තිය සංශෝධනය කරනවා. ඒ 14.1 ආවගන්තිය මම ඊට කලින් කිව්වා වගේ ගිය පාරක් ලේඛනී භාෂණයේ නිදහස තියෙනවා. ලේඛනී භාෂණයේ නිදහස එකතු කරන අලුතෙන්ම 19 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම. එතකොට තොරතුරු දැනීමේ අයිතිවාසිකම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට එදා රජය ඉතාමත් ඥානාන්විතව ඇතුල් කරපු නිසා තමයි මේ පෞද්ගලික පස්වෙනිදා පෙරණ මේ හිරුනාලිකාවට විරුද්ධව අභියාචනාධිකරණයේ දීපු තීන්දුව සත්‍යයක් විදිහටම මේ පොළවේ රෝපණය වෙන්නේ. ඒක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ තියෙන්නේ නැතිව පනති විතරක් තිබුණා නම් ඒ අභියෝගයට එන්න බැරි වෙනවා. මොකද ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව තුලින් 19 වෙනි සංශෝධනයේ තොරතුරු දැන ගැනීමේ අයිතිය පොදු දෙයක් මහජනතාව සතුයි කියන එක ඇතුළත් කරලා. ඇතුළත් කරලා තමයි පනත ගේන්නේ 2016 අන්ත 12 ගන්න පනත. ඒ නිසා හරි ශවිමත් පනතක් වුණා ඒක. ඒ නිසා තමයි මේ තීන්දුව එන්නේ. සුමිත් කුලිතෝක මහත්මයා මේ කතාව සම්පූර්ණයෙන්ම පිළිච්චයවිර මහත්තයාට යවුපේකේ සඳහන් කරලා තිබුණා කියලා කිව්වා. ඒ නිසා මම නැවත නැවතත් ඒක පුනපුනා කියන්නේ නැහැ. නමුත් මම දැන් මෙතනට එන්නට පෙර මම මෙතන තුනට එන්න ඕන නිසා ඒ දේශනේ මම මගින් නවත්තලා ආවා. වන් ගෝල් ෆේස් එකේ 13 වෙනි තට්ටුවේ ලංකාවට ආපු ආයෝජකයන් සමග පොඩි සාකච්ඡාවක් තිබුණා. ඒ සාකච්ඡාවේදී මම නිරීක්ෂකයෙක් විදිහට සම්බන්ධ වුණේ. ඒ සාකච්ඡාවට සම්බන්ධ වෙලා ඉන්නකොට මේ විදේශ රටවල් වලින් ආපු ආයෝජකයෝ සහ අපේ අය අතර යන සාකච්ඡාවේදී විදේශ රටවල් වල ඉන්න මෙහෙට ආපු ආයෝජකයෝ ටික කිව්වා ශ්‍රී ලංකාව කියන්නේ මාර භයානක රටක්. මේ රටේ අපි ආයෝජනය කරන්නේ කොහොමද? හේතුව මේ රටේ විහිසුණුභාවය අපි සත්‍ය වශයෙන්ම දැකලා නැහැ. මාධ්‍ය විසින් මවනවා ශ්‍රී ලංකාව කියන්නේ භයංකාර රටක්. හැමදාම ශ්‍රී ලංකාවේ මරණයක් සිදු වෙනවා. ඝාතකයෝ මරනවා. හැමදාම මේ රටේ මත්ද්‍රව්‍ය අල්ලනවා. කෝටි ගණන් වල මත්ද්‍රව්‍ය දීවර බෝට්ටු ඇතුළු දේවල් වලින් මේ රට හරි අනාරක්ෂිත බවක් තියෙනවා. කුඩා දරුවෝ කියලා ඩිං වල වැටලා මැරෙනවා. මේ පහුගිය දවස්වල තිබුණේ නිවුස්. මේ තොරතුරු ශ්‍රී ලංකාවේ සිදු වෙනවා. ස්ත්‍රී දූෂණ වෙනවා. මේ මොහොතෙත් වෙනවා. මව්වරුන්ට දරුවෝ හම්බ වෙනවා. ඒ දරුවෝ මහමග දාලා යනවා, මරනවා, ඒව වෙනවා. ගම්වල රණ්ඩු වෙනවා, ප්‍රශ්න වෙනවා. මේ මොහොතෙත් වෙනවා මේ තොරතුරු. මුතුරා පෙරාගත්ත විහිසුණු තොරතුරු ශ්‍රී ලංකාවේ විද්‍යුත් සහ මුද්‍රිත මාධ්‍ය මගින් ප්‍රකාශය වෙනවා. විකාශනයේ වෙනකොට අපේ රටේ මාධ්‍ය ප්‍රතිපත්තිය තුමා මේගොල්ලෝ දන්නවද මේ මාධ්‍යයෙන් Taman ලියන දේ, Taman කියන දේ, Taman නිරූපණය කරන දේ අපේ මේ ශ්‍රී ලංකාව කියන පුංචි රටේ ඉන්න මිනිස්සු විතරක් නෙමෙයි බලන්නේ. ලෝකෙම බලනවා. ලෝකයේ බලනකොට මොකද්ද කරන්නේ? ඒගොල්ලෝ යම් විදිහේ අපේ ශ්‍රී ලංකාව ගැන මතවාදීව කල්පනා කරන්න පටන් ගන්නවා. දැන් හොඳට බලන්නකෝ අපි දැන් ඩොනල්ඩ් ට්‍රම්ප්ට කැමතිද? ඩොනල්ඩ් ට්‍රම්ප්ට කැමතිද? ට්‍රම්ප්ට කැමති නැහැ. ඊශ්‍රායලයේ නෙතන්යාහුට කැමතිද? නැහැ. ඉරානයට කැමතිද? ඇයි හේතුව වෙන්නේ? මේ ඔක්කොම වට වෙලා ඉරානයට ප්‍රහාර එල්ල කරනකොට මාධ්‍ය මගින් මේ පිළිබඳ කතා වෙනකොට අපිට එනවා අවබෝධයක් ඉරානයට මුන් ගහනවා වට කරලා මේ ලෝක යුද්ධයක් වෙන්න යන්නේ කියන කතාව අපි තුල ඇති වෙනවා. ඒ නිසා නේද පෞගේ දවස්වල තෙල් පෝලිං ඇති උනේ. තෙල් ගන්න මිනිස්සු එක දවසක දවස් දෙකකට ඇති වෙන තෙල් ටික දවස් 3කට ඇති වෙන තෙල් ටික එක දවසින් ගහගත්ත මිනිස්සු ඉන්න රටක් මේ. ආත්මාර්ථකාමී. ගෙදර නවත්තලා තියෙන වාහනයටත් ගහගත්තා. බෝතල් වලටත් ගහගත්තා. බැරල් වලටත් ගහගත්තා. ඒකෙන් කල්පනා කරුවද ඒ ගහගත්තාම හෙට ස්විච් එකක් දැම්මා වගේ යුද්ධෙන් තෙල් නැවැත්වුවොත් අර තෙල් ටිකෙන් මුළු ජීවිත කාලෙම දුවන්න පුළුවන්ද කියලා හිතන්න තරම් විඥානයක් මේ මිනිස්සුන්ට තිබුණා. මෙවැනි රටක නේද අපි ඉන්නේ. ආණ්ඩුව වලටම බනිනවා, ආණ්ඩුවටම චෝදනා දානවා. මිනිස්සුන්ගේ පැත්තෙන් මේක කොයි විදිහටද වෙන්නේ? ඒක වෙන්න ඒ තත්ත්වයට ගේන්නේ කවුද? ජනමාධ්‍ය. තෙල් පොලිම පෙන්නනකොට, ගෑස් පොලිම පෙන්නනකොට ගෙදර ඉන්න කෙනාට පොඩි උත්තේජනයක් එනවා. තව ගෑස් සිලින්ඩරයක් ගන්න ඕන නේද? තෙල් ටික ගන්න ඕන නේද? බඩු මිල වැඩි වෙයි නේද? බිලුණු ටිකක් අරගෙන මුළු ජීවිත කාලේ දක්වාම තියාගන්න පුළුවන් වගේ කියලා ගන්න කල්පනා කරනවා නේද? මාධ්‍ය මගින් නේද මේ ඔක්කොම අවන්නේ.
මේ මාධ්‍ය මගින් මවණයකට මොකද්ද අපිට තියෙන ආචාර ධර්ම හැරෙන විට තියෙන නීති ගණනාවක් තියෙනවා. මාධ්‍යයට එරෙහිව පියවර ගන්න පුළුවන් අනපනක් 30 ගණනක් තියෙනවා. ඒකක්වත් ක්‍රියාත්මක වෙන්නේ. මේ තොරතුරු දැනගැනීමේ අයිතිය පිළිබඳ පනත හරි වැදගත් වෙන්නේ ඒකයි. මේ පනතේ මට පෙන්නනම් මම ඉදිරි වකවානුවදී මේ පනත තියෙනවා තොරතුරු ලබා ගන්න පුළුවන් රාජ්‍ය ආයතන ඕනෙක. රාජ්‍ය ආයතන කියලා කියන්නේ මහ ජනතාවගේ ආයතන. හැම එකකින්ම තොරතුරු ලබා ගන්නවා. ඒ තොරතුරු නොදෙන ඒවා විතරක් කීපයක් තියෙනවා. වැදරි. පෞද්ගලික තොරතුරු ගන්න බෑ කෙනෙක්. කෙනෙකුගේ ජීවිතයට බලපාන තොරතුරක් ගන්න පුළුවන්. ඒකට වැදරිකයක් තියෙනවා. සෞඛ්‍ය සම්බන්ධව, මූල්‍ය සම්බන්ධව, ඒ වගේම අධිකරණ කාර්යාවලියන් සම්බන්ධව මේ තොරතුරු ගැනීමේදී වැදරික ලෙස තියෙනවා. ඒ වගේම රාජ්‍ය යාන්ත්‍රණය තුල Taman සතුව තොරතුරු නැත්නම් ඒ තොරතුරු ගන්නත් බෑ. Taman සතුව තියෙන තොරතුරු ඔබ මත හැම කෙනෙකුටම ගන්න පුළුවන්. සරල උදාහරණයක් කිව්වොත් ඔබ යනවා සම්මුඛ පරීක්ෂණයකට. ඒ සම්මුඛ පරීක්ෂණයට ගියාම ඔබ සම්මුඛ පරීක්ෂණේ තේරෙන්නේ නැහැ. අපේ ලංකාවේ ක්‍රමයකින් වේලා සනාගෙන පත්‍රයේ දැරීම දාලා සම්මුඛ පරීක්ෂණය කරනවා කවුරුත් ගන්නෙ නැහැ. ඒක අර නීතියෙන් ගැලවීමට කරන ඔඩිටිං වලින් ගැලවීමට කරන එකක්. දැන් අර වගේ දාලා ඉවරලා සම්මුඛ පරීක්ෂණයට ගියාට පස්සේ ඔබ ගෙදර ඉන්නවා. රැකියාව ලැබෙයි කිය හිතාගෙන ඉන්නවා. මොකද ඔබ සුදුසුයි. මොකද ඔබට ලැබෙන්නේ නැහැ. මේ තොරතුරු පනත නිසා ඔබට පුළුවන්කමක් තියෙනවා අදාළ ආයතනයේ තොරතුරු නිලධාරීන්ට ලිඛිතව ඉල්ලීමක් කරන්න. ආවල් දවසේ මම සම්මුඛ පරීක්ෂණයට ආවා. මගේ ලකුණු කීයද? මාව තෝරාගත්තේ නැහැ. ඇයි? කාවද තෝරාගත්තේ? ඒ තෝරාගත්ත පටිපාටිය කුමක්ද? මේ ප්‍රශ්න ටික අදාළ ආයතනයේ තොරතුරු නිලධාරීන්ගෙන් අහන්න පුළුවන්. එයා දින 14ක් ඇතුළත උත්තරයක් දෙනවා. ඒ උත්තරය දෙන්න බැරි වුණොත් නම් කළ නිලධාරී ඒ ආයතනයේ ඉන්නවා ඉහළ කෙනෙක් සභාපති හරි ඉන්න ප්‍රධානියගේ දෙවුනිය. ඔහුගෙන් අහන්න පුළුවන් දෙවුනි පාරට දවස් 14න් පස්සේ මම මේ වගේ තොරතුරු ඉල්ලුවා මට දුන්නේ නැහැ. මට මේ තොරතුරු ලබා දෙනවද නැද්ද? එයා දුන්නේ නැත්නම් තොරතුරු කොමිෂන් සභාවට යනවා. කොමිෂන් සභාව තීන්දුවක් දුන්නොත් මේ තොරතුරු දිය යුතුයි කියලා ඒ තොරතුරු දෙන්න ඕනේ. නොදී ඉන්න බෑ. මේ තොරතුරු දැනගැනීමේ පනතේ තියෙන දෙයක්. ඒක ඔබට පුළුවන්කමක් තියෙනවා සම්මුඛ පරීක්ෂණ ඔබට කීයක් ලකුණු හම්බුණාද? මීට කලින් එක තිබුණේ නැහැ නේ. සම්මුඛ පරීක්ෂණේ මාව තේරුන්නේ නැද්ද ඇයි? කාවුද තෝරගත්තේ? මේ පටිපාටිය මොකක්ද කියන එක බ්ලැක් පෙන් කළු සුදු විදියටම දැනගන්න පුළුවන්. ඒක හොඳ අයිතියක් නොවේද? හොඳ අයිතියක් නොවේද? ඔබගේ ගමේ පාර හදනවා, කැඩෙනවා, කොන්ත්‍රාත්කරුවන්ට දීලා තාර දානවා. ඔබට අයිතියක් තියෙනවා මේ පාර කාටද කොන්ත්‍රාත් දුන්නේ? කොච්චර තාර දැම්මද? නියම ප්‍රමිතියට දැම්මද? ප්‍රශ්න කරන්න අයිතිය තියෙනවා. ගමට විදුලිය නැහැ. ඇයි අපිට විදුලිය නැත්තේ? ප්‍රශ්න කරන්න පුළුවන්කම තියෙනවා. වතුර නැහැ. මහ ජනතාව ඔබට ප්‍රශ්න කරන්න පුළුවන්කම තියෙනවා. මේ පනත පොඩ්ඩක් වටිනවා. ඉතින් මේ පනතේ උගක් අය හිතුවා රාජ්‍ය ආන්තරණයට විතරයි මේක තියෙන්නේ. පෞද්ගලික අය අයිති වෙන්නේ නැහැ. ඔව් පනතේ තා පැහැදිලිව සඳහන් කරලා තියෙනවා රජය සමග රජයට සම්බන්ධ පළාත් සභාවක ප්‍රාදේශීය සභාවක් සමග ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක් සමග යොසුම්ගත වෙලා ඉන්නවනම් යම්කිසි බලපත්‍රයක් ලබාගෙන තියෙනවනම් ඒ බලපත්‍ර හැම එකක්ම පොදු අධිකාරියට අයිති. ඒ කියන්නේ රූපවාහිනී ගුවන්විදුලි නාලිකා හැම එකක්ම රූපවාහිනී පනත අනුව ගුවන්විදුලි සංස්ථා පනත අනුව විදුලි සංදේශ නියාමන කොමිසමේ පනත අනුව තරංග ලබා ගන්නවා බලපත්‍රයකින්. බලපත්‍රයකින් තරංග ලබා ගන්නවා කියන්නේ මොකක්ද? උසාවිය තීන්දුවේ සඳහන් කරන්නේ තරංග යනු වේව්ස් තරංග යනු ගුවන්විදුලි රූපවාහිනී තරංග යනු මහා ජනතාව සතු දේපලකි. ඒ දේපල తాවකාලිකව පවරා දෙන්නේ බලපත්‍රයකින්. බලපත්‍රයකින් දේපල දෙනවා නම් ඒ తాවකාලිකව ලබා දෙන දේපල පිළිබඳ ප්‍රශ්න කරන්න මහ ජනතාවට අයිතිය තියෙනවා. ඒ බලපත්‍ර මගින් ගත්තනම් තරංග ඔවුන් පොදු අධිකාරියට අයිති වෙනවා. පොදු අධිකාරියට අයිති වෙනවා නම් පොදු අධිකාරිය ප්‍රශ්න කරන්න අයිතියක් තියෙනවා. සුවිත් කොළිතෝක මහත්මයාගේ විස්තරය හොඳටම කිව්වනේ. අම්මා කෙනෙක් තමයි 2023 දී තොරතුරු පනත අනුව
හිරු නාලිකාවෙන් මේ තොරතුරු ඉල්ලා සිටින්නේ. මේක හිරු කියලා අපි කිව්වට හිරු නාලිකාවම ඉලක්ක කෙරුණට ඒගොල්ලන් නඩුවක් වෙච්ච නිසා මේක ඉලක්ක වෙන්නේ. මේක හිරු විතරක් නෙවෙයි. සියලුම ගුවන්විදුලි රූපවාහිනී නාලිකා වලට මේ තීන්දුව ඓතිහාසික තීන්දුවක්. ඓතිහාසික තීන්දුව. ඒ අම්මා ප්‍රශ්න කරනවා මේ Tamanගේ දරුවා පුතා මිනිමරුවක් සම්බන්ධව පාපොච්චාරණයක් කළා කියන එක පිළිගත්තා කියලා. ඒක හිරු නාලිකාවේ විකාශය වෙනවා වාර දෙකක්. අම්මා අහනවා මේ තොරතුරු වැරදි. මේ තොරතුරු පිළිබඳ ප්‍රකාශයටපත් වුණා නම් ඒ මොහින්ද ඒ තොරතුරු ලැබුණේ? මේ වැරදි තොරතුරු. අන්න මෙතන එක දෙයක් තියෙනවා. මාධ්‍යවේදීන්ටත් ප්‍රශ්නයක් තියෙනවා මේකට. මාධ්‍ය කරනකොට රහස්‍යභාවය ආරක්ෂා කරන්න බැඳී. ඔබ කවුරු හරි තොරතුරක් දෙනවා. ඒ තොරතුර මම පත්‍රවරයා විදියට පුවත්පතේ පළ කරනවා. නැත්නම් රූපවාහිනී නාලිකාවේ යවනවා. මගෙන් අහනවා කවුරු තොරතුරු දුන්නේ? මාධ්‍යවේදියාට විතරයි ඒ අයිතිය තියෙන්නේ. මොනම හේතුවකට තොරතුරු දීම මූලාශ්‍ර අපි කියන්නේ නැහැ. ඒක ආචාර ධර්මානුකූලව අපිට තියෙනවා. මාධ්‍යවේදිනේ හිවිදියක්. මෙතනදී ඒක ප්‍රශ්නයකට ලක් වෙනවා. දැන් හිරු නාලිකාව කියන්නේ දැන් අපි විශ්වසනීයත්වයේ අපිට තොරතුරු දෙන අය ගැන කොහොමද අපි කියන්නේ? කියන ප්‍රශ්නේ. ඒකට උසාවිය දෙනවා මේ එක පොදු අධිකාරියටදී. ඒ තීන්දුව නැත්නම් ඒ පළකලව ප්‍රවෘත්තිය සත්‍ය ප්‍රවෘත්තියක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. සත්‍ය ප්‍රවෘත්තියක් නම් අභියෝගයක් නැහැ. සත්‍ය දෙයක් නිසා නම් ඔක්කොම කියන්න පුළුවන්. අහවලා තමයි දාහිගේ ඩියුටි කතුරු සංස්කාරකවරයා නිවුස් එක ආවේ අහවල් තැනි කියන්න පුළුවන්. සත්‍ය සිද්ධියක්. ඒ සත්‍යෙනි. නමුත් බොරුවක් වුණොත් තමයි ප්‍රශ්නයක් කරගන්නේ. අපේ ජනමාධ්‍යෙම තියෙනවා සිද්ධිය සත්‍ය නම් තොරතුරු ලබා දීමට ගැටලුවක් නැහැ. මුත් තොරතුරු රහස්‍ය තියාගන්න පුළුවන්. සිද්ධිය අසත්‍යයක් නම් කතුරුවරයාට සංස්කාරකවරයාටවත් අයිතියක් නැහැ. ඒ තොරතුරු රහස්‍ය තියාගන්න. අධිකරණයට ගියාම අනිත් පාර්ශ්වයේ කරුණු දක්වනකොට අපේ පැත්තෙන් අපි ඔප්පු කරන්න ඕන මේක සත්‍යයක් කියලා. සත්‍යයක් කියලා ඔප්පු කරන්න බැරි නම් මාධ්‍යට වැරදිකාරත්වයේ පැවරෙනවා. ඒ නිසා මේ සිද්ධියෙන් ලැබිච්ච දේ තමයි මේක වෙන්නේ මේක මේ තොරතුරු කොමිසම් සභාව දාපු නඩුවක් නෙමෙයි. තොරතුරු කොමිසම් සභාව ඉස්සෙල්ලාම හිරු නාලිකාවේ තොරතුරු නිලධාරියාට මේක කියනවා. තොරතුරු නිලධාරියා ඒක හරියට උත්තරයක් දෙන්නේ නැහැ. නම් කරන නිලධාරියාට කියනවා ඒත් නෑ. ඒ අම්මා තොරතුරු කොමිසම් සභාවට යනවා. කොමිසම් සභාව විමර්ශනයක් කරනවා. විමර්ශනයක් කළ කොමිසම් සභාව කියනවා මේ තොරතුරු ඒ අයට ලබා දිය යුතුයි කියලා නියෝගයක් කරනවා. ඒ නියෝගයට හිරු නාලිකාව තමයි යන්නේ අපි අයට කරන්නේ. ඊළඟට කියනවා අපි පොදු අධිකාරියක් නෙමෙයි. අපිට මහජන සේවාවක් කරන්නේ නැහැ. දුයිත් කොට මාත්‍යක් කිව්වා. ඉතා පැහැදිලිව ඒගොල්ලෝ කියනවා අපි ලාභ ලබන්න ඉන්න ව්‍යාපාරයක්. බලන්න ඒක කොච්චර වැරදිද? නමුත් වැරදි නෑ. හේතුව මොකද? ඔක්කොම මාධ්‍ය ආයතනය ලාභ ලැබීමේ පරමාර්ථයෙන් තමයි මේ දේ කරන්නේ. කිසි කෙනෙක් ලාභ ලබා ගන්නේ නැතුව මාධ්‍යයක් කරගෙන යන්නේ නැහැ. ඊයේ පෙරේද පත්‍ර දෙකක් වැවුණා. ඇයි ලාභේ නැතුව ගියා. ආඩු වෙන්න පටන් ගත්තා වැවුණා. ලාභ ලැබුණා නම් ඒව වහෙනවද? නෑ. එතකොට දැන් හිරු නාලිකාව කියනවා පැහැදිලිවම රටට කියන කාරණාව මොකද්ද? අපි මහජන සේවාවක් කරන්නේ නැහැ කියනවා. අපි ලාභ ලබන ආයතනයක්. අපේ අරමුණු වෙනස්. දෙවියනේ මාධ්‍ය ආයතනයක් කරන්න බෑ. ග්‍රාහක ජනතාව නැත්තම්. ග්‍රාහක ජනතාව නැති නිසා තමයි පත්‍ර දෙකක් වැහුනේ. ඒව හරියට විකිරෙන්නේ නැහැ. විකිරෙන්නේ නැතිනොට දැන්වීම ලැබෙන්නේ නැහැ. දැන්වීම ලැබෙනකොට ආදායමක් නැහැ. ආදායමක් නැතිනොට ඒකේ ඉන්න ලාභාරයට පඩිගව ගන්න බෑ. මොන වෙව්වා? අයිතිකාරයාගේ ක්‍රමී. ලාභ නැහැ. ඒවුවා. ඒතර මේ නාලිකාව කියන්නේ ඇත්ත කතාවනේ. ඒක රටටම කිව්වා. මේ නාලිකාව ලාභ ලබන චේතනාවෙන් මේ කරන දේ තුළ අනිකුත් නාලිකා ලාභ ලබන්නේ නැහැ කියලා කියන්න බෑ. ඒක අපි හිරු සඳහා කතා කළාට මේ හිරුවකේ තියෙන අදහස හැම නාලිකාවකම අදහස. ඒක ආර්ය දුරාචාරය ඉස්මතු වෙලා පේන අවස්ථාවක්. ඇත්තටම අනිත් එක තමයි නැසුල් විතර එක දෙයක් කියන්න පුළුවන්. කතා කරනවා හිරු ගැන මේ හිරු ගැන කිය නිසා. නමුත් එක දෙයක් කියන්න ඕනේ.
මේකේ අරමුණ මේ හිරුවකේ විතරක් නෙමෙයි. පොදුවේ සියලුම නාලිකා වාකිව අනිකුත් නාලිකාවල. දැන් මම මාධ්‍ය පිටිකාරත්වයේ කතා කරන්න දිලිත් ජයවීරට යවන ලියු මේ කොටසක් තමයි දැන් කිව්වේ. ඒක තමයි. යාට පසුබිම හදලා දෙනවා. අප මේ ලියුමේ අන්තිමට කියනවා ඔබේ නාලිකාව ඔබේ මාධ්‍ය කරුවන් නොදොනුවකම ප්‍රදර්ශනය කරන අවස්ථා අපමණ තියෙනවා. ඒ අවස්ථා උපකාරණය ලිඛිතව දැනුවත් කරන්නේ නම් වශයෙන් මට ඉදිරිපත් කරන්න. හරියට හරි. හැම නාලිකාවකට මේක ඇත්තටම අපි හිතනවා රාජ්‍ය නාලිකාවට නෑ රාජ්‍ය නාලිකාවටත් තියෙනවා. ඒගොල්ලොත් ලාභ ලැබීම තමයි යන්නේ. ඒක වහන්න නැතුව ගියාට පිරමිඩ පත්තරේ ලේක් කවුන්සිලර් ලාභ ලැබීම තමයි හැම එකකම ලාභ ලැබීමේ චේතනාව කියන්නේ මේවා දැවැන්ත ව්‍යාපාර. මානසික බාණ්ඩ නිෂ්පාදනය කරන්න. අපි කලින් අර ආචාර්යතුමා කිව්වා වගේ මේක තුල තියෙනවා විශාල මාෆියා එකක්. මේ මාෆියා එක තමයි යන්නේ. ඒකට මේකෙන් මම මේ කියන්නේ අපිට ලැබිච්ච දෙයක් තියෙනවා. ඒ තමයි අපි මෙතෙක් කාලයක් හිතාගෙන ඉන්නේ රූපවාහිනී නාලිකා ප්‍රශ්න කරන්න බෑ කියලා. දැන් පුළුවන්. කොහොමද ප්‍රශ්න කරන්නේ? අපි හිතමු උදාහරණයක් විදිහට ඔබගේ දන්න කෙනෙකුගේ නිවුස් එකක් යනවා. ඔබ දන්නවා මේ නිවුස් එක වැරදි. දැන් හැම කෙනෙකුටම ඕනම නාලිකාවකට යන්න පුළුවන් තොරතුරු පනත අනුව. කීලා ප්‍රශ්න කරන්න පුළුවන් මේ තොරතුර සත්‍යක් වන්නේ කොහොමද? ඒක ආදතාවක් ගන්න ඕන. පුළුවන් තරම් ආමිත්‍රයේ යුතුවට ඒ නාලිකාව ඒ උදේ ප්‍රචාරණය කරනවා. අන්න ඒක තමයි විශාලවදී. මොකද හේතුව ජනතාව මේකට ඉදිරිපත් වුණොත් විතරයි මේක ඇත්තටම මේ භූමිය රෝපණය කරන්න පුළුවන්කමක් තියෙන්නේ. නැත්තම් බෑ. දැන් අපි උදාහරණයක් විදිහට ගත්තාම මේකට විකාශකයන්ගේ ඒකාබද්ධ සංගමේ තියෙනවනේ. ඒකේ නෑ දුන්නේ නෑ ඒකට. ඒගොල්ලෝ දැන් හිරු නාලිකාව දැම්ම පැමිණිල්ල මේ අභියාචන. දැම්මම විකාශකයේ සංගමය. ඒ කියන්නේ ඒකේ සිරස විතරයි නෑ. අනිත් සියලුම අය එකේ ඉන්නවා. සියලුම නාලිකා ලංකාවේ තියෙන එකේ ඉන්නවා. ඒ කට්ටිය අතරමැදින් දැම්මා පෙස්සම ආයතනයක් අභියාචනයේට හිරුවකට සපෝට් එකට අපි සම්බන්ධ වෙනවා. ඒක ඒගොල්ලෝ සඳහන් කළා හිරුට විතරක් නෙවෙයි මේක බලපාන. හිරුට විතරක් නෙවෙයි කොහොම අහසට, තරු වලට, ගස්වැල් වලට ඔක්කොම බලපානවා කියන ඔගේ ඔය නැති සියලුම නාලිකාවට බලපාන. ඒ නිසා තමයි අපි මැදිහත් වෙන්නේ. අභියාචන අධිකරණය කිව්වා මේකට මොනම ආකාරයකට එක නාලිකාවකට දාලා තියෙන ප්‍රශ්න එකතු වුණා බෑ කියලා තීන්දුව දීලා ඒක ප්‍රතික්ෂේප කළා. ඊළඟට නඩුකාරතුමා ඉතා පැහැදිලිව කියන කාරණාව තමයි මේකේ. අපිට දැන් මේක ලැබෙනදී දැන් අපි හිතමු ඔබ නාලිකාවක් බලාගෙන ඉන්නවා. බලාගෙන ඉන්නකොට ඒක ඉතාමත්ම අප්‍රසන්න දර්ශන සහිතව යන නාලිකාවක් දර්ශනයක් කියලා අපි හිතමු. ඒ කියන්නේ මිනි මැරුම් වෙනවා මේවා කරන ඒක දේවල්. දැන් ඔබට අයිතියක් ලැබිලා තියෙනවා ඒක කොහොමද නාලිකාවට ලැබුණේ? ඇයි ඒක ප්‍රකාශය කළේ? ඒකෙන් බලාපොරොත්තු වන දේ මොකක්ද? බහුජන හිතාය බහුජන සුඛාය. බෞද්ධ ජනතාවගේ හිතසුව පිණිසමද මේක ඔබ පළ කළේ. අපිට මේක දැනගන්න උවමනාවක් නැහැ. ඇයි මේක පළ කළේ? ප්‍රශ්න කරන්න දැන් අයිතියක් ලැබිලා තියෙනවා. පුරවැසියාට අයිතිය ලැබෙන්නේ පුරවැසියා සත්‍ය වීම. ඒ පුරවැසියෝ දැන් සක්‍රිය නැහැ. මම හැමදාම කියන කතාව ලංකාවේ පුරවැසියුනේ ඡන්දදායකයෝ ඉන්නේ. මොකද හේතුව අපි ඡන්දේ දීලා දෙයක් බලාපොරොත්තු වෙනවා. ඉස්කෝලේකට ළමයා දාගන්න, රැකියාව විස්තර කරගන්න, රැකියාවක් ලබා ගන්න, බඩු මල්ලක් ලබා ගන්න, මේකේද සන්තෝෂ සමවලට තමයි අපි දෙන්නේ. ඒකනේ හෘදේ සාක්ෂියේ එක ගෝතිනදී. අන්න එතන තමයි දුර්ලභම දේශපාලකව දාන්නේ, ආණ්ඩු ගන්නවා. ඒක තමයි මේ හැමදාම මැතිවරණ වලට ප්‍රයෝජනවත් වෙන්නේ. ඉතින් පොරොන්දු දෙනවා, පොරොන්දු වල ඡන්ද ලබා ගන්නවා, පොරොන්දු කඩ වෙනවා, ඊළඟ කට්ටියනවා පොරොන්දු දෙනවා, ඒ මිනිස්සුන්ට දෙනවා, උරුත් කඩ කරනවා, තව කට්ටියකට දෙනවා. මේක මේ රටාව යනවා. මිනිස්සුන්ගේ විඥානය වෙනස් වන තාක්කල්. ඉතින් මෙතනදී ඊටාම පැහැදිලි කාරණාවක් තියෙන්නේ ඔබට අයිතියක් ලැබිලා තියෙනවා තොරතුරු පනතේ. ඒ අයිතියේදී මේ නඩු තීන්දුවත් එක්ක අපේ රටේ තියෙන සියලුම ගුවන්විදුලි රූපවාහිනී නාලිකා ජනතාව සතු තරංග බලපත්‍රයක් මගින් ලබාගත් නිසාම ඒගොල්ලෝ පොදු අධිකාරියයි. ඒ පොදු අධිකාරීන් නිසා මේ පොදු අධිකාරිය ප්‍රශ්න කරන්න ඔබට අයිතියක් තියෙනවා කියන නියමය දැන් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඉතාමත් පැහැදිලිව මේකෙන් මේ අවශ්‍ය දී ජනමාධ්‍ය නිදහස ආචාර ධර්මීය පදනම අපිට ඇති කරන්න පුළුවන්කමක් වෙනවා. අපි දන්නවා මාධ්‍යක ඒ ධන බී ධන සී සමානයි සී මං ගිය පාරක් ඔබ කිව්වා. ඒ කියන්නේ ඇකියුරසි නිවැරදිභාවයේ සත්‍ය බව.
B කියන්නේ balance සමබරභාවය සාධාරණ බව. C කියන්නේ clarity පැහැදිලි බව නිරවුල් බව. සමානයි C credibility විශ්වසනීයත්වය. හැම ප්‍රවෘත්තියක්ම සත්‍ය වෙන්න ඕනේ නිවැරදි වෙන්න ඕනේ. සමබර වෙන්න ඕනේ සාධාරණ වෙන්න ඕනේ. නිරවුල් වෙන්න ඕනේ පැහැදිලි වෙන්න ඕනේ. ජනතාවට ඒක දැනෙන්න ඕනේ. බහුජන හිතාය බහුජන සුඛාය. බහුතර ජනතාවගේ හිතසුව පිණිසම ඒ නිවේදනය වෙන්න ඕනේ. එතකොට තමයි මේ නිවේදනය නැත්නම් ඒ ප්‍රවෘත්තිය මගින් යහපතක් සමාජයට වෙන්නේ. නැත්නම් යහපතක් වෙන්නේ නැහැ. දැන් එදා මේ මහත්මයා මගෙන් අහුවනේ ප්‍රශ්නයක්. ඔබතුමා අහුවනේ මම ප්‍රශ්නයක්. ඒකටත් මම මේකටම ගලපලා උත්තරයක් දෙන්නම්. දැන් එතුමා අහුවා මේ මාධ්‍යයට බැරිද මේ ලෝක යුද්ධයට එරෙහිව යම්සි මතවාදයක් දරන්න. බෑ. හේතුව එක්සත් ජාතීන්ගේ සංවිධානය වගේ ඒවා වැදගත් වෙලා නැහැ කවුරු. අපි මාධ්‍යකරුවෝ විදිහට අපේ තියෙන මූලධර්ම අපේ තියෙනවා අරමුණු විදිහට අපි කරන්නේ ජනතාවට සැබෑ තතු වාර්තාකරණය. ඒකෙදි ලෝකයේ තියෙනවා ජනමාධ්‍ය සම්මේලන. ඒ සම්මේලනට පවා ඒගොල්ලන්ට එල්ලීමක් කරන්න බෑ මේ කවගෙන්ද මේ ඩොනල්ඩ් ට්‍රම්ප් සහ අනිත් අයගේ නැතන වගේ එහෙම මේ යුද්ධය නවත්තන්න. මාධ්‍ය අපි වාර්තාකරණය අපේ තියෙන්නේ. නමුත් අද තත්ත්වය වෙනස්. ඔබ කිව්වා වගේ මාධ්‍යයටත් එවැනි ආකෘතියක් හදාගන්න පුළුවන්. ඒ ආකෘතිය කොහොමද? මාධ්‍ය ඉල්ලුවකින් ඒ මහා බලවතුන්ගෙන් යුද්ධ නවත්තන්න කියලා නවත්තයිද? නවත්තන්නේ නැහැ. ඒ නිසා මාධ්‍යයට කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ දේ තමයි පැය 24ක් මුළු ලෝකෙම ලක්ෂ සංඛ්‍යාත මාධ්‍යවේදී නිවාඩුවක් දාන්නේ. කිසි දෙයක් වාර්තා කරන්නේ නැහැ. කිසි දෙයක් වාර්තා කරන්නේ නැහැ. ලෝක බලවතුන් ඇතුළු සියල්ලම කිස්සු වැටෙනවා. අද අපේ ආචාර්යතුමා එක වෙනත් ආකාරයකින් කිව්වා. මේ තොරතුරු නිසා තමයි යුද්ධ වෙන්නේ. තොරතුරු නිසා තමයි වෛරය ක්‍රෝධය පැතිරෙන්නේ. තොරතුරු නිසා තමයි මේ වෛරය ක්‍රෝධය පතුරන මිනිසුන්ට ධෛර්ය ශක්තිය ලැබිලා තියෙන යුද්ධ කරන්න. මර්ධනය කරන්න බලය ලැබිලා තියෙන්නේ මේ තොරතුරු නිසා. පැය 24ක් සියලුම මාධ්‍යවේදී ලෝකේ රූපවාහිනිය වල කිසි දෙයක් යන්නේ නැහැ බ්ලෑන්. ගුවන්විදුලි හඬ නැහැ බ්ලෑන්. පත්තර වෙන්නේ නැහැ, පත්තර මුද්‍රණය වෙන්නේ නැහැ. සමාජ මාධ්‍ය කිසි එකක් ක්‍රියා කරන්නේ නැහැ. නිහඬ වුණොත් මේ තොරතුරු ගල්ලේ වෙන්නේ නැහැ. අපිට ඉරානයට ගහන එකවත්, ඉරානයේ මැද පෙරදිගට ගහන එකවත්, ඇමරිකාවේ මිසයිල් යවන එකවත්, තෙල් නැවුම් වලට ගහන එකවත් අපි දන්නේ නැහැ. අපිට පේන්නේ නැහැ. දන්නේ නැති වෙනකොට මොකද වෙන්නේ? ඒවා කරන අයට වැඩක් නැහැ. ඇයි වැඩක් නැත්තේ? ඒගොල්ලෝ ඒ කරන එකෙන් බලාපොරොත්තු වෙන දෙයක් තියෙනවා. මම එදත් කිව්වා. අපේ මනසේ සිග්මන්ඩ් ෆ්‍රොයිඩ් කියනවා ඉත් කියන එක තුල සංස්කාරයන් දෙකක් තියෙනවා. එකක් තමයි මරණාශය, ජීවනාශය. මරණාශය, ජීවනාශයයි අපේ ඇඟ තුල මේ දැනුම් සටන් කරනවා. සටන් කරනවා කියන්නේ මරණාශය කියනවා වැඩක් නෑ මේකක්වත්. ජීවනාශය කියනවා නෑ වැඩක් තියෙනවා. මරණාශය කියනවා දැන් දිවිනහ ගනින්න. ජීවනාශය කියනවා මම කොහොමද දිවිනහ ගන්නේ? මට වගකීම් ගොඩක් තියෙනවා. මේ බැලන්ස් කර යන්නේ. නමුත් මරණාශය කියන එක හරි ප්‍රබලයි. ඒ නිසා තමයි අපි හැම කෙනෙක්ම මිනිහෙක්ම මේ යුද්ධ, අපරාධ, දූෂණ, වංචා දකින්න, අහන්න, කියවන්න කැමති. අන්න ඒ දුර්වලකම නිසා තමයි යුද්ධ සහ මේ ලෝකේ පවතින හැම දෙයක්ම සිදු වෙන්නේ. පැය 24ක් නැවතුනොත් ඒ ඔක්කොම කඩාගෙන වැටෙනවා. ඒ වලට අනුකූල වෙලා කටයුතු කරන සැලසුම් කරන මිනිස්සු නැති වෙනවා. මිනිස්සු නිහඬ වෙනවා. යුද්ධය කියන එක ජනතාව තුළ ප්‍රචාරය වෙන්නේ නැහැ. එතකොට වෙන්නේ මොකද්ද? අර අයගේ බල බෙදෙනවා. නායකයෝ අණ කරනවා අනිත් මිනිසුන්ට. දැන් මේක වැඩක් නෑ. ඕ කිසි දෙයක් නෑනේ. මැරිච්ච ගාන අපි දන්නෙත් නෑනේ. මැරුණාද කියලා දන්නේ තොරතුරු නෑ. තොරතුරු වෙන්නේ නෑ. රූපරාමු නෑ. අන්න එතකොට වෙන්නේ මොකද්ද? ඒවා කර්මන්නේ වෙනවා. අන්න එවැනි විදිහට මාධ්‍යවේදීන් දවසක ලෝකයේ ඒ වගේ දෙයක් කළොත් වෙනවා. මොකද හේතුව අපි ඉරගෙදරකට කෙනෙක්ව දාන්නේ දඩුවම් කරන්නේ sannivedanaye ඉවත් කරනවා. ඒක තමයි දඩුවම. යාව sannivedanaye ඉවත් කරනවා. යාට ලෝකිකනේ යා දන්නේ නැහැ. පත්තර බලන්න පොත් බලන්න බෑ. යා ඉන්නේ පොඩි කාමරයක් ඇතුලේ. සමහරට කරුවරයි. දිවා රාත්‍රියේ දැනෙන්නේ නැහැ. කිසි දෙයක් sannivedanaye වෙන්නේ නැහැ. ඒ sannivedanaye නොවීම නිසාම තමයි විශාල දඬුවමක් බවට පත් වෙන්නේ. ඔබ කල්පනා කරන්නකෝ ඔබ ගෙදරට වෙලා කාමරේ වහගෙන කරුවලි කොච්චර වෙලා ඉන්න පුළුවන්ද කියලා බලන්න. කොච්චර වෙලා ඉන්න පුළුවන්ද කියලා බලන්න. බෑ. අපෝ කොළඹ දැන් මේ රටේ සංවර්ධනයේ 50% වැඩිලා තියෙන හේතුවක් තියෙනවනේ.
ඇයි ඔබගේ අතට ඇවිල්ලා තියෙනවා මාරයා යක්ෂයා ස්මාර්ට්ෆෝන් එකේ. දැන් ඉන්න ගමන් කී පාරක් එක බලනවා. මටත් ඒක වෙනවනේ මමත් එහෙම කරලා බලනවා. ඇයි අපි හැබැයි වෙලා ඉන්නවා. ඉරේටි. එතකොට දැන් අපිට වෙන්නේ මොකද්ද? දැන් කාර්යාලයක් ගන්නකො පැය 8ක්. පැය 8න් අර ඉස්සර නම් උනේ පැය 8න් ඔය ෆෝන් එක නැති කාලේ දවල්ට කෑම පැයට පැයයි. උදේට තේ බොන්න පැයයි දෙකයි. හවසට කොණ්ඩේ පීරලා මේකම් දාලා ලෑස්ති වෙන පැයයි. පැය 3ක්. පැය 8න් පැය 3ක් යා පැය 5යි. දැන් මේ පැය 5ට හව පැය 3ක් එකතු වෙලා තියෙනවා ෆෝන් එකට. ඒතර හරියට වැඩ කරන්නේ පැය 2ක් වගේ. ඒක වෙනවා. දැන් මම මේක දැකපු කාරණාව පොලිසිය. පොලිසියේ නිලධාරීන් හැම කෙනෙක් ගාවම ස්මාර්ට්ෆෝන් එක තියෙනවනේ. ඉස්සර රාජකාරී කරනකොට මනස මගින් ඒ රාජකාරිය තමයි ඒකාග්‍ර වෙලා තියෙනවා. දැන් මේගොල්ලෝ එහෙම නෙමෙයි ගෙදරින් එන කෝල් එකට ආන්සර් කරන්න ඕනේ, Facebook එක කියන්නේ ඒවා බලන්න ඕනේ, WhatsApp වලින් මෙසේජ් බලන්න ඕනේ. එතකොට අර වාහනේ නවත්තලා අල්ලපු මිනිහා එක කතා කරනකොට අරවත් එක්ක මිශ්‍රව තමයි යන්නේ. මොකද ඕනම කෙනෙකුට එක මිනිහ දෙකක් කරන්න බෑ. එකයි. බත් කන ගමන් ටීවී බලන්න පුළුවන්. නමුත් බත් කෑවද කියලා දන්නේ නැහැ, ටීවී බැලුවද කියලා දන්නේ නැහැ. පොදුම දේ තමයි ටීවී එක බලන්න ඕන නම් බත් එක කන්න තෝ ටීවී එක බලලා පස්සේ බත් එක කන්න. නැත්තම් ටීවී එක තමයි කන්න වෙන්නේ. ඉතින් එක විට දෙකක් කරන්න බෑ. ඒකේ ඒකාග්‍රතාවය තියෙනවා. මෙතනදී මට කියන්න ඕන කම තියෙන්නේ මාධ්‍ය පිළිබඳ මේ තියෙන දෙයට මහජනතාව විදියට ඔබ අපි හැම කෙනාම වාක්‍යයක් වෙනවා. මොකද මේ රටේ පුරවැසියෝ වගකීම් පුරවැසියෝ නෑ. සුමිත් කොඩිතුව කුමාත්මයා මේ වැඩේ ආරම්භ කරලා මේ අරන් යනවා. විශාල පිරිසක් සම්බන්ධ වෙලා ඉන්නවා. ඔබත් කාලය ගත කළ මේ ස්ථානෙට එනවා. ඒ දැනුම ලබා දෙනවා. මේ රටේ එතුමයි දැනුම ලබා දුන්නාට ආචාර්ය මහාචාර්ය වුණා ජනමාධ්‍ය පිළිබඳ මාධ්‍ය ආයතන ප්‍රධානීන් ඉන්නවා. කෝටි ගණන් මාධ්‍ය ආයතන හම්බ කරනවා. ඒ වගේම මාධ්‍ය පොස්තාරලා ඉන්නවා. ඒ කිසි කෙනෙක් කල්පනා කරනවද මෙවැනි වැඩක් කරන්න? ආචාර ධර්මානුකූලව සමාජය දැනුවත් කරන්න. මේ ඔබ දැනුවත් කරන්නේ ඔබත් මාධ්‍යයේ ආචාර ධර්මානුකූලව කරන ගම. ඔබ නිකම් විදිහට මේ සක්‍රිය සිවිල් පුරවැසියෙක් විදිහට මාධ්‍ය මගින් ආචාර ධර්ම කඩන්නේ කොතනද? ඒකට කෙරෙහිව නැගී සිටීම වැදගත්. අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා ප්‍රකාශනයක් විදුත් කරන්න ඒක ගැන කියාව ඉදිරියට. ඒ ප්‍රකාශනයේදී නම් සුවිත් මහත්මයා අපිට මේ ඔක්කොම කට්ටියත් එක්ක සක්‍රිය දායකත්වයක්. ඒ සක්‍රීය දායකත්වය ලබා ගන්න තමයි මේ සමුදා. දැන් හිත නෙමෙයි අනිත් නෙමෙයි එළඹෙන සමුදා නවවෙනිදා අපි විශේෂ මහසභාවක් ඇඳවනවා. විශේෂ මහසභාවක් ඇඳවනවා ලංකාවේ විවිධ පුරායික සමාජිකත්වයට ඇලුම් කරනවා. හේතුව ජනමාධ්‍ය ආචාර ධර්ම කතිකාව මහාජන පුස්තකාල කතිකාව අපි ප්‍රකාශනය පත් කරන්න සම්මතයක් ඇති කරගන්නවා ඒ විශේෂ සභාවේ. මේකේ පෙරගමන් කරු දයාශ්‍රී රණේන්ද්‍ර රාජපක්ෂ. මම උපදේශනය තමයි පෙරගමන් කරු සුමිත් කොඩිතුවා. හරි අපි ඒක බලාපොරොත්තු වෙනවා පබ්ලික් ලයිබ්‍රරි ඩෙක්ලරේෂන් කියන්නේ. මහජන පුස්තකාල මේ නිවේදනයක් විදියට ඒක නිකුත් කරන්න. මොකද හේතුව එහෙම කරලා තියෙනවා මීට කලින්. ඒක ඓතිහාසික වෙයි. තවත් අවුරුදු 100ක් 500ක් කියන දවසක මේ සංඥාව මේ කතිකාව නැවත නැවත සංවාදයට ලක් වෙනවා. ඉතින් සංවාදය කරා යන විදිහට අපේ අදාළ කතිකාව ගොඩනගන්න ඕන. ඔබේ අදහස් අරගෙන ඉන්න අපේ සමුදා උදේ 9ට අපි පටන් ගන්නවා. ඔව් අපි මේකේ මූලික මේ එකක් අපි ඉදාට දෙන්න බලාපොරොත්තු වෙනවා මම ප්‍රකාශනයක්. මොකද මම දැන් මේ සිද්ධිය නිසා මේ දවසම එදා අපි මේ සඳහා යොමු කරන්න බලාපොරොත්තු වෙනවා. සමාජ කොටසක් මහත්තයා රාජ්‍ය ආයතන නියෝජනය කරන අපේ අයිතිය සතරක් වෙනවා. ඔව්. මොකද සමුදා දවස් කියන්නේ අපි අනිවාර්යයෙන්ම ආයතනවල ඉන්නවල සහ රාජකාරී වෙලාවේ සුමුක්තායකත්වයක් අරගෙන අපි කරනවා කියන්නේ අපි ජනතාව වෙනුවෙන් කරන සාධාරණයක් කොච්චර රාජකාරී නිවාඩු ඒක පොඩි ප්‍රශ්නයක් නැතිේනවා. ඉතින් වැඩි වෙලා තියෙන ඔබතුමීලාට කිව්වනේ නිවාඩු වරපත කරගන්න. නෑ නිවාඩු දෙන කාරණාව ඒ නිවාඩු ලැබෙනවද? නිකුත් ලැබෙනවා. ආයතන නිවාඩු ලැබෙනවා. සමුදා දවස කියලා කියන්නේ අපි ඒක පොඩි
අපි ඉතිකලින්ම සහ රජයේ මගුල් ප්‍රකාශන පත්‍රයේ තියෙන සම්බන්ධවසකට කියන අනිවාර්ය රාජකාරී දෙයක් නේ අපේ. ඔව්. එතකොට ඉතින් අපිට අවස්ථාවක් තියෙනවා සූම් එක උනන්නේ. දැන් ඉඳලා දැන් ගමන සිකුරාදා අපේ වැඩසටහන සිද්ධ වෙන්නේ නැහැ. ඒ වෙනුවෙන් තමයි සිකුරා මේ විශේෂයෙන් ආචාර ධර්ම පද්ධතිය මේ සංවාදය කඩිනමින් ක්‍රියාත්මක කරන්න ඕන. ඒක මුලින්ම සංඥාව අපිට ලබා දුන්නේ නායක නරේන්ද්‍ර රාජපක්ෂ. එතකොට ඒක හරි වටිනවා එතුමාගේ දේශනාවේ. ඒක නිකන් ඇදගෙන යෑම නෙමෙයි, දිගු කිරීම නෙමෙයි, සක්‍රිය කිරීම සඳහා තමයි සාධා මහසභා විශේෂ සභාව කැඳවන්නේ. ඒ නිසා දැන් අපේ ඉන්න විශාල පිරිසක් මම කියනවා දැන් මේ අවස්ථාවේ දැන් Zoom එක ක්‍රියාත්මක කරන්නේ දැන් YouTube එකේ තියෙනවානේ සමාජික ඉල්ලුම් පත්‍රය පුරවල තියෙනවා නම් පුරවල නැති කට්ටිය විදාට මේක පුරවල එකතු වෙන්න පුළුවන්. ඒකේ මාතමාවේදී අපි නවල නිලධාරි මණ්ඩලයකට පත් කරගන්න අපේක්ෂා කරනවා. ඒකදී ඔබලාට විශාල කාර්යභාරයක් කරන්න අවකාශ ලැබෙයි ඉදිරි කාලේ. ඉතින් ඒ නිසා මේ සමුදා විතරක් ඒ අවකාශය අරගන්න කියලා මම අමාරු වෙයි. නැත් මාත්‍යක් නේ. පස්තායිර මතන්න පස්තායිර වුණා අපි අඬුවාට කතාවක් පැහැදිලි කරන්න. ඒක නැබැයි මට ඔබ කියලා ඉල්ලීමක් කරොත් ඉතින් දැන් අද සිකුරාදා ඉඳන් සම්පත කියන්නේ අපි හරි අනුපේක්ෂිත අනපේක්ෂිතයි ඉලක්කය. අනිත් එකයි මාධ්‍ය කලාවේ තියෙන ගුණයක් විතරයි කියන්නේ. මේකේ ජීව කොච්චර කාල වේලාවක් තියෙනවද? උදේ ඉඳලා තියෙනවද? ඉතාලි උදේ ඉඳන් ගන්නවා. ඔව් වරුවකට හරි එන්න බලන්න. මොකද වෙලාවක් නැති බලන්න try කරන්න. විශේෂයෙන් හේතුව දැන් දයානන්ද කර කතා කරන්න බලන්න හැම දවසකම කතිකාව අපිට අනිත් සක්‍රියව යනවනේ දේශනීය කාල වේලාව මන්ත්‍රයට තියෙන්නේ. ඉතින් ඉදාට දයානන්ද විශේෂ අවකාශයක් දෙන්න මම බලාපොරොත්තු වෙනවා. ඒ වගේම අපේ දැක්ම තුල අපේ සක්‍රීය ක්‍රියාකාරීත්වය තුල ලොකු දායකත්වයක් වෙන්න පුළුවන්. ඊළඟට අපේ සමාජිකයින්ගේ ඉංග්‍රීසි සහ සිංහල පොතකුත් බෙදාගෙන ඉන්න වෙනවා. දැන් අපේ පංගුවක් වෙලාවට විවිධ දේවල් එකතු වෙනවා. අපි ඉන්නවා වෛද්‍යවරු ඉන්නවා, ඉංජිනේරු ඉන්නවා, වාද්දානි ඉන්නවා, සක්‍රීය මාධ්‍යකරු ඉන්නවා. සුවිශාල සංවිධානයක් මේ දිලේ පිටිපස්සේ තියෙනවා. හරි ඒගොල්ලන් සමහර වෙලාවට ව්‍යාපාරික සමාජයක් ගන්න ප්‍රොජෙක්ට් එකක් ක්‍රියාත්මක කරනවා නම් අපි ඒකටත් දායකත්වයක් දෙනවා. අපේ තියෙන සිවිල් බලය රාජ්‍යාංශයෙන් අවශ්‍ය සහයෝගය දෙන්න අපි සූදානම්. අන්න ඒක නිසා මේ සමාජිකත්වයට ඔබ තනතුරක් ඉදි කරගෙන සක්‍රිය වෙනවා නම් විතරයි හැබැයි වටිනාකම වෙන්නේ. මොකද දැන් මම ඉඳන් පෝස්ට් එකක් දුන්නා. පංගුවක් කට්ටිය ගහලා දුන්නා, පංගුවක් කට්ටිය ගහලා නැහැ, පංගුවක් කට්ටිය වගේ එක්කෙනෙක් වගේ නෙවුවා ගහන්නේ කොහෙද කියලා. වගේ ගහනවා ගහන්නේ කොහෙද කියලා. ඉතින් එහෙම කරන්න එපා. සක්‍රීය දායකත්වයක් දෙන්න. මම මේක අජේ බෞද්ධ දෙපාර්තමේන්තුවේ මේ වැඩසටහන පටන් ගන්නකොට කිව්වා අපේ තේමාව තීම් එක සංවිචාරණීය. සංවිචාරණීය කියන්නේ ඔබ තුලින්ම විචාරශීලී වෙලා සමාජයට කිසියම් පරිවිදයක් අරගෙන යන්න. ඒක තමයි දැන් ඔබට තේරෙයි අපේ සමාජිකත්වයේ එක සමාජිකත් එක්කේ කපුවරයාගේ පොතක් බෙදාගෙන ඉක්ුත් වෙනවා. ප්‍රකාශයට පත් වෙනවා. ඒ වගේ ඔබ නිර්මාණශීලී වුණොත් ඔබේ වෙනත් නාට්‍යයක් වෙන්න පුළුවන්. වෙනත් අවස්ථාවක් වෙන්න පුළුවන්. අපි මේ පසුබිමේ අදාළ ඒකාව හදන්න සූදානම්. ප්‍රශ්නයක් තියෙනවනේ. මේ විශේෂ සම්බන්ධ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මේ දේශනේ සම්බන්ධයෙන් දාලේ සමුදේක පරක් වෙච්ච ඒ අවස්ථාව අපිට අදුයි අයිමෝනේ මේකනේ ප්‍රොමෝට් කරන්නේ. ඒකට මම මේ ජෝඩිනා නද ශක්තිය දායකයන් දාගෙන මේ දේශනේ ගොඩක් ප්‍රතිඵල ලබා ගන්න. ඒකට වැඩසටහන සංවිධානය කරලා ඉස්සරහට ඒ වගේ දේවල් වල සැලකිලිමත් වෙලා විශේෂයෙන් ටයිම් මැනේජ්මන්ට් එක නැති වුණොත් ඔක්කොම මේ මූලික දේශනේ තරම් දෙන්න කියලා නේද ප්‍රශ්න දෙයක් අහන්න. එකක් ඇවිල්ලා මේකේ
දාලා තියෙනවා මේ ආර්ථික කොමිෂන් සභාවේ තීරණය තාවුරු විදියට. මම දන්න විදියට තාම ඇපීල් කරන්න පුළුවන්. ශේෂ්ඨාධිකරණයට යන්න පුළුවන් කමක් තියෙනවා. නමුත් බොහෝ වෙලාවට දැන් අපි ඒකට හරියටම කියන්න අමාරුයි. මොකද අභියාචනා කරන්නට මීට කලින් ගියා වෙන ආයතනයක්. ඒකට ඊට පස්සේ ඒගොල්ලෝ ශ්‍රේෂ්ඨාධිකරණයට ගියේ නැහැ. මොකද මේ පනතේ තියෙන මෙන්න මෙහෙම එකක්. මේ පනතේ සඳහන් වෙනවා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මගින් මේක පනත ගෙනාවට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 19 වෙනි සංශෝධනයේ පනතේ 14යි එක ආවගතිය ශ්‍රේෂ්ඨ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව වෙනස් කළා තමයි ආවා. ඒකට දැන් ඒකෙදි සඳහන් වෙනවා පනතේම තියෙනවා වෙනත් නීති රීතිත් එක්ක බලනකොට තොරතුරු පනතේ තියෙන නීතිය අවසාන නීතියක් බවට පත් වෙනවා කියන හැඟීමක් ඒ තොරතුරු කොමිෂන් සභා වාර්තාවේ කියන්නේ 19 මේ කියන්නේ 2016 අංක 12 දරන පනතේ තියෙනවා. ඒක සත්‍යාපනය වෙනවා සේකරන් අධිකරණය අභ්‍යාචන අධිකරණයේ දීපු තීන්දුවත් එක්කයි. නමුත් අර කට්ටියට යන්න පුළුවන්. ඒ ගියාට පස්සේ තමයි අපිට පුළුවන්කමක් තියෙන්නේ. මොකද මේ වනතේ නඩු මං හිතන්නේ 4ක් විතර ගියා. එකක්වත් ඉතින් පස්සේ තොරතුරු දුන්නා. දීලේ අවශ්‍ය කටයුතු කෙරුණා. ශ්‍රේෂ්ඨාධිකරණයට ගිහින් ඒක වෙනස් වීමකට ආපු ලක්ෂණයක් තිබුණේ නැහැ. ඉතින් මේක ගියොත් අපි ඉක්ට කියන්න අමාරුයි මොකක්ද කියන්නේ. ඒක තමයි පැහැදිලිව මොකද විශ්ව විකාශකයන් කණ්ඩායමේ අවස්ථාවක් ඉන්නකොට ඔව් ඒකට ලැබුණේ නැහැ. ඒ අර සිල්ම මාධ්‍ය කියන සිල්ම මාධ්‍යයේ මාධ්‍ය සංඝ මාධ්‍ය ප්‍රධානීන් කැමති ඒ ජීවිතේ ඉවසනවා. ඔව්. ඉතින් මේගොල්ලෝ ඉල්ලයි මොකද ඔව් ඔව් හරි ඒ කාරි හරි මගේ තොරතුරු ලියන දෙකක් තියෙනවා. ඔව් ඒ කමිෂන් සභාවේ අත්තිකවල තියෙනවා මේකේ තීන්දුව දෙන්න මේ විභාගයට ගන්න කියලා ගත්තේ නැත්නම් මේගොල්ලෝ ඇපීල් කරයි. ඒකට මේ ඔයාගේ කොමිසමට ගිහලා තියෙන්නේ. කලින් නම් මොකද මේ කියනවා නම් ඒකට තිබුණා මේ නඩු තීන්දුව වෙන. ඔව්. එතකොට ඒක අහන්නේ නැත්නම් මේගොල්ලන්ට අපීල් කිරීමේ බලය තියෙනවා. අපිට මේක සමාජගත කරන්න බෑ. ඒක තියෙන වේටිං පීරියඩ් හරි. අපිට දැන් ඒකෙදි අත්‍තරම තවම එහෙම එකක් මීට කලින් ඇවිල්ලා නැති නිසා අපි පොදු අධිකාරියක් විදිහට මේක පිළිගන්නවා කියන එක අපිට කතා කරන්න පුළුවන්. නමුත් ඇත්තටම දැනන්න පුළුවන්. නමුත් අර වගේ එකක් ආවොත් ඒක වෙනස් වෙනවා. ඒක තමයි සැබෑ තත්ත්වය. එතකන් දැනට තියෙන තීන්දුව තමයි පොදු අධිකාරිය. පොදු අධිකාරියක් කියන එක මෙයා දැන් මේ මොකද වෙන්නේ? අනතේ තියෙනවා. අනතේ පොදු අධිකාරියෙන් වලට වැටෙන කාරණාව තුල අය නැත්නම් අත්විනි කොටස සඳහන් වෙලා තියෙනවා. ආණ්ඩුව සමග ගෙවුසුමක් තියෙනවා. ඒ වගේම රජයේ සමග රාජ්‍ය කාර්යාලයක් සමග ආයතනයක් සමග පළාත් සභාවක් ප්‍රාදේශීය සභාවක් සමග ප්‍රාදේශීය ලේකම් කාර්යාලයක් වගේ තැනක් සමග යම් කිසි විදිහේ කිවිසුම් ගත වෙලා තියෙනවා විශේෂ කොන්ත්‍රාත් වගේ. ඒ වගේම රජයේ බලපත්‍රයක් අරන් තියෙනවා. ඒ බලපත්‍රයේ සදාකාලික නැහැනේ. ඒ හැම එකක්ම පොදු අධිකාරියක් කියලා අනතිකා පැහැදිලිව තියෙනවා. අන්න ඒ තීන්දුවත් එක්ක තමයි දැන් අභියාචනාධිකරණය වුණත් ඒක දැන් මීට කලින් නියම වුණා. ඒගොල්ලෝ තීන්දුව කළේ මේ විදියට පොදු අධිකාරියක් වෙනවා කියන එක ඒකත් එක්කනේ. ඒතකොට යම් කිසි දවසක ඒක අභියෝගයකට ලක් වෙලා ඊට ඉහළ අධිකරණයේ තීන්දුවක් ආවොත් ඒක අපිට පිළිගන්න වෙනවා. අනිවාර්යයෙන්. එතකන් මේක මේ විදිහේ තමයි මේක තියෙන්නේ. මේක අපිට ආවදේ තමයි අර අනන්තේ තියෙන පොදු අධිකාරියක් කියලා බලපත්‍රලාභීන්. එතකොට ගුවන්විදුලි සහ රූපවාහිනී නාලිකා සියල්ලම බලපත්‍රලාභීන්. අපි මොකද අපි 2016 ගිහිල්ලා මේ ගම්වලට ගිහිල්ලා කියනකොට අපි කිව්වා රූපවාහිනී නාලිකාවලට මාධ්‍ය ආයතන වලට බලපත්‍රලාභී ඒ වලට පොදු අධිකාරියට ඒගොල්ලෝ වැටෙනවා කියන එක මේ දවස්වල උගන්වනවා. ඒකට කිසි අභියෝගයක් ආවේ නැහැ. මෙතනදී තීන්දුවක් ආවොත් ඒ තීන්දුව අනුව යන්න වෙනවා. මෙතෙක් නැති නිසා අපිට ඒක මේ විදියයි කියන එක අපිට කියන්න පුළුවන්කමක් තියෙනවා. හැබැයි මේ තීරණය මේ තත්ත්වය තුළ අපිට පැහැදිලි මේක මේ පොදු කියන තත්ත්වය තුළ පොදු අධිකාරියක් කියන සංකල්පය තුළ සෙසු ආර්ථික සමාජීය සංස්කෘතික බලපත්‍රලාභී සැමටම ඉස්සරහනේ. ඒ කියන්නේ මේ ගුවන්විදුලි රූපවාහිනිය විතරක් නෙමෙයි. වෙන බලපත්‍රලාභීන්ටත් මේක බලපාන එකක් බවට ජනතාව දැනුවත් කරන්න හේතුවක් වෙන්න ඉඩ තියෙනවා. ඒ වට තවම තියෙනවද ප්‍රශ්න? අපි ඉඳලාවද කතා කරන්නේ ඉත කාලේ කරා මාත්‍ය වාහනක් ඒකයි එදන් අර මේ
රෙසිමියක් මේ හිටපු නාවික මන්ත්‍රී රෙසිමියක් ඒ වගේ විශාල සමාජ සේවා වැඩ කටයුතු වල චන්ද්‍රිකා ශ්‍රී බොහොම ස්තුතියි. දැන් එහා පැත්තේ දැන් මේ ආපු ප්‍රශ්නේ ඉතා වැදගත් ප්‍රශ්නයක්. ඉතා මෙතුමත් ඒ වගේ මෙවැනි ප්‍රශ්නයක් ආපෙකට මම උත්තරේ දුන්නේ. අපිට ඇත්තටම මේක සංවාදයකට ගන්න පුළුවන් කාරණාවක්. අපිට තව කතිකා කරන්න පුළුවන්. ඔබත් සක්‍රියව සම්බන්ධ වෙන්න. අපි ඉදිරියට මොකද මේ වගේ ඒවා දැනගත වෙනකොට අපි අදහස් සෝමාරු කරගෙන තමයි නිවැරදි වෙන්න පුළුවන්කම තියෙන්නේ. ඒ නිසා සියලු දෙනාටම සුද්ධිවන්ත වෙනවා. නමුත් ඉදිරි වකවානුව වල අපි සංවාදය දේශනයක් විතරක් නෙමෙයි. සාකච්ඡාමය ස්වරූපෙට ගියොත් අපේ දැනුම තවත් වැඩි වෙනවා, මගෙත් වැඩි වෙනවා. ඒ නිසා අපි මේ විදිහට ඉදිරියට කටයුතු කරන්න බලමු. බොහොම ස්තුතියි සියලුම දෙනාට. අන්තට ඒ විගුව කර සමහරවිට ඉතින් ඔබේ ආභාවිකය බලාපොරොත්තු වෙනවා සක්‍රියව. ඇත්තටම අපිට පොඩ්ඩක් පොඩි කාරණාවකින් අවසන් කරන්න. නඩු තීන්දුවේ 50 තියෙනවා අංගෙම සඳහන්. පෞද්ගලික මාධ්‍ය සංවිධානය ඉතා වැදගත් මහජන කාර්යයක් ඉටු කරන අතර ලාභය සඳහා පමණක් නොව මහජන යහපත සඳහා ක්‍රියාත්මක වීම සඳහා වගකිව යුතුය. ගුවන් තරංග යනු බහුවිධ අදහස් හා නිවැරදි වාර්තාකරණය සාධනය කිරීම සඳහා භාවිතා කළ යුතු පොදු දේපලක් බැවින් ඉල්ලා සිටින තොරතුරු හෙළිදරව් කිරීම මාධ්‍ය නිදහස උල්ලංඝනය නොකරන බවත් ඒ වෙනුවට ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 14 ඒ වගන්තියේ යටතේ තොරතුරු දැනගැනීමේ අයිතිය ශක්තිමත් කරන බවත් අපි අදහසයි. මේ අලුත් සංශෝධනයේ ශක්තිමත් කරනවා. 51 තියෙනවා මාධ්‍ය අසත්‍ය තොරතුරු අතරට හැඟීම් අවුලවාලීමට ආදායම් උත්පාදනය කිරීමට හෝ මහජන මතය හැසිරවීමට නිර්මාණය කර ඇති වැරදි තොරතුරු සහ වැරදි තොරතුරු නොසලකා බෙදා ගන්නා ලද ඇතුළත් වන බව මතක තබා ගත යුතුය. ඒ සමාජ මාධ්‍ය අනිකුත් සමාජ සංස්ථා අවධානයට ලක් විය හැකි වින්දිත්‍යා හරහා වේගයෙන් පැතිරී පුද්ගලයෙකු විය හැකිය. අධිකරණය මැදිහත් නොවන්නේ නම් තනිවම විරුද්ධ වීමට හෝ සටන් කිරීමට නොහැකිය. මේ අනුව මේ තුලනය සඳහා තොරතුරු මූලාශ්‍රය සත්‍යාපනය කර ඇති අතර සත්‍යාපනය කළ පුද්ගලයන් එළි කළ යුතුය. මේ අනුව මෙම අයදුම්පතේ සුදුසුකම් අපට නොපෙනී. ඒ අනුව තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පොම්සමේ තීරණය අපි තහවුරු කරන අතර පිරිවැය සමග මෙම අභියාචනය ප්‍රතික්ෂේප අවසන් වෙන්නේ එහෙමයි. ඔවුන් මේකට ඒගොල්ලෝ ඊට එහා ශ්‍රේෂ්ඨාධිකරණයට ගියොත් මේ තීන්දුවේ කොයි විදියට ඉද කියන එක අපිට දැනට කියන්න බෑ. මොකද ඒක ඉදිරි වකවානුවල උපකල්පනය කරන්නත් බෑ. ඒක අධිකරණය විසින් ගන්නා තීන්දුවක්. ඒ නිසා මම මේක අවසන් කරනවා මෙතනින්. ඔබ හැමදාම බොහොම ස්තුතියි.